සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට ඔබ සියලුම දෙනා. ඉතින් යාළුවනේ අද මම කතා කරන්න යන්නේ මොබිටෙල් ආයතනය විසින් හඳුන්වා දුන්නු පොඩි promotional program එකක් ගැන. ඒ කියන්නේ පොඩි ප්‍රොමෝෂන් එකක් නැත්තම් offer එකක් වගේ. මේ offer එකේ නම buy one get one free තමයි මේකේ නම. ඒ කියන්නේ යාළුවනේ ඔයගොල්ලන්ට මේ screen එකේ පෙනෙන පරිදි message එකක් ඇවිල්ලා තියෙනවා නම් රුපියල් 99ක් හරි රුපියල් 299ක් හරි ඔගොල්ලන්ගේ ක්‍රෙඩිට් බැලන්ස් එක කන්වර්ට් කරගත්තොත් 99 කාඩ් එකකට හෝ 99 ප්ලෑන් එකකට හෝ 299 ප්ලෑන් එකකට මේක ඩබල් වෙනවා කියලා තමයි මේ මැසේජ් එකේදී ඒගොල්ලෝ අපිට කියන්නේ. ඒ වගේම කියන්න ඕනේ යාළුවනේ මේ ඒක එකපාරයි කියන්නේ ෆස්ට් ටයිම් එකපාරක් ඇක්ටිවේට් කරගත්තොත් ඒ ප්‍රොමෝෂන් එක ආයේ එයාට ලැබෙන්නේ නැහැ. මේ තමයි මට ආපු මැසේජ් එක මම රුපියල් 300ක් දාගෙන රුපියල් 299 කාඩ් එකක් ඩේටා පැකේජ් එකක් විදිහට ඒක ට්‍රාන්ස්ලේට් කරගත්තා. ඉතින් මට ඒක ඩබල් වුණා. ඉතින් ඕගොල්ලත් කරලා බලන්න. අනිවාර්යෙන්ම ඕගොල්ලෝ බේ හැබැයි සැප්තැම්බර් 25 2021 සැප්තැම්බර් 25 මේකේ ක්ලෝසින් ඩේට් එක දින ඊට ඉස්සෙල්ලා ට්‍රයි කරලා ඕගොල්ලන්ට පුළුවන් වුණොත් මේ ප්‍රොමෝෂන් එක ලබා ගන්න. එහෙනම් යාළුවනේ ගිහින් ඉන්න. සුබ දවසක් වේවා.